ස්වාධීන රූපවාහිනිය හරහා 2011 වසර තුල විකාශනය වුණු සිහින පියාපත් ටෙලි නාට්‍ය ලිස්ට් එකේ 8 වෙනි තැන අරන් තියෙනවා. ඉතින් මේ කතාවට ප්‍රධාන චරිත ලෙස උදාරි වර්ණකූල සූර්ය සහ ශලනී තාරක රංගනය දායක වුණා. ඒ වගේම ශලනී තාරක මේ කතාවේ මන්දාකිණි කියන චරිතයට පණ පොවනවා. 2011 වර්ෂය තුල නිර්මාණය වුණු තවත් ටෙලි නාට්‍යයක් වන සත්රල පෙළ කියන ටෙලි නාට්‍ය ලිස්ට් එකේ 7 වෙනි තැන අරන් තියෙනවා. මේ ටෙලි නාට්‍ය විකාශනය වන්නේ සිරස නාලිකාව හරහා. ඒ වගේම මේ කතාවේ ශලනී තාරක මිදුරි කියන චරිතය නිරූපණය කරනවා. 2011 වර්ෂය තුල තිරගත වුණු සඳ සඳ වගේ කියන ටෙලි නාට්‍ය ලිස්ට් එකේ 6 වෙනි තැන අරන් තියෙනවා. ඉතින් මේ ටෙලි නාට්‍ය විකාශනය වන්නේ ස්වාධීන රූපවාහිනිය හරහා. මේ කතාවට ශලනී තාරක සමගි තිසුරි යුවනික රංගන දායකත්වය සපයලා තියෙනවා. ඒ වගේම ශලනී තාරක සඳු කියන චරිතයෙන් තමයි මේ කතාවට රංගන දායකත්වය සපයලා තියෙන්නේ. 2010 වර්ෂය තුල සිරස නාලිකාව හරහා විකාශනය වුණු ගොඩක් ජනප්‍රිය ටෙලි නාට්‍යයක් බවට පත් වුණු ගඟ අද්දර ටෙලි නාට්‍ය ලිස්ට් එකේ 5 වෙනි තැන අරන් තියෙනවා. ඉතින් මේ ටෙලි නාට්‍යයේ ප්‍රධාන නළුවා ලෙස සාරංග දිසාසේකර රංගනය දායක වුණා. ඒ වගේම ප්‍රධාන නිළිය ලෙස රංගන දායකත්වය සැපයුවේ ශලනී තාරක ඒ නිමාලි කියන චරිතයෙන්. 2010 වර්ෂයේ තිරගත වුණු ජයලත් මනෝරත්න මහතා අධ්‍යක්ෂණය කළ සමනලී කියන ටෙලි නාට්‍ය ලිස්ට් එකේ 4 වෙනි තැන අරන් තියෙනවා. මේ ටෙලි නාට්‍ය විකාශනය වන්නේ ස්වාධීන රූපවාහිනිය හරහා. ඒ වගේම මේ ටෙලි නාට්‍යයේ ශලනී තාරක අපිට දැක ගන්න පුළුවන් සමනලී කියන චරිතය හරහා. 2009 වර්ෂයේ තිරගත වුණු අපි අපි වගේ කියන ටෙලි නාට්‍ය ලිස්ට් එකේ 3 වෙනි තැන අරන් තියෙනවා. මේ ටෙලි නාට්‍ය විකාශනය වන්නේ ස්වාධීන රූපවාහිනිය හරහා. ඒ වගේම මේ කතාවට ශලනී තාරක සුජානි මේනකා සමගින් කාවින්ග පෙරේරා ප්‍රධාන චරිත නිරූපණය කරනවා. ඒ වගේම ශලනී තාරක මේ කතාවේ නිකිනි කියන චරිතයෙන් අපිට දැක ගන්න පුළුවන් වෙනවා. 2008 වර්ෂයේ විකාශනය වුණු තවත් ටෙලි නාට්‍යයක් තමයි ඉසුරු භවන කියන ටෙලි නාට්‍යය. මේ ටෙලි නාට්‍ය විකාශනය වන්නේ ජාතික රූපවාහිනිය හරහා. ඒ වගේම මේ ටෙලි නාට්‍යයේ ප්‍රධාන චරිත නිරූපණය කරන්නේ සුරජ් මාපා සමගින් ශලනී තාරක. ඉතින් අමාලි කියන චරිතයෙන් තමයි මේ කතාවේ ශලනී තාරක රංගනයෙන් දායකත්වය සපයන්නේ. ශලනී තාරක රංගනයෙන් දායක වුණු 2008 වර්ෂයේ සර්ණවාහිනිය හරහා තිරගත වුණු පූජාසනය කියන ටෙලි නාට්‍ය අපේ ලිස්ට් එකේ මුලින්ම තියෙනවා. ඉතින් මේ ටෙලි නාට්‍යයට සුරජ් මාපා සහ ශලනී තාරක ප්‍රධාන චරිත ලෙස දායක කරගෙන තිබුණා. ඉතින් මේ ටෙලි නාට්‍යයේ සුභා කියන චරිතයෙන් තමයි ශලනී තාරක රංගනයෙන් දායක වුණේ.